වීල් චෙයාර් එකක් පාවිච්චි කරන කෙනෙක්ට සාමාන්‍ය වීල් චෙයාර් එකට වඩා ඉලෙක්ට්‍රික් වීල් චෙයාර් එකක් යූස් කරනකොට ගොඩාක් බෙනිෆිට් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය එකක් පාවිච්චි කරනකොට තව කෙනෙක්ගේ උදව් අත්‍යවශ්‍යයිනේ. හැබැයි ඉලෙක්ට්‍රික් වීල් චෙයාර් එකක් යූස් කරනකොට තමන්ට තමන්ගේ වැඩ ටික තනියම කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඉලෙක්ට්‍රික් වීල් චෙයාර් එකක් ඔයා කෙනෙක්ට පරිත්‍යාග කරන්න හිතන් ඉන්නවා නම්, එහෙම නැත්නම් ඔයාට මේක ගන්න ඕන නම් වෙල්මෙඩ් එකේ මේ දවස්වල ලොකු ඔෆර් එකක් යනවා. රුපියල් 3,75,000ට තිබ්බ ඉලෙක්ට්‍රික් වීල් චෙයාර් එක මේ දවස්වල ඔෆර් එකක් නිසා රුපියල් 2,50,000ට තමයි සෙල් කරන්නේ එයාලා. වෙල්මෙඩ් කියලා කියන්නේ ඔන්ලයින් ස්ටෝර් එකක්. ඉතින් ඔයාට ඉලෙක්ට්‍රික් වීල් චෙයාර්ස් ගන්න ඕන නම් වෙල්මෙඩ් එකෙන් ඕඩර් එකක් දාලා ඔයා ලංකාවේ කොහේ හිටියත් එයාලා ගෙදරටම ඩෙලිවරි කරනවා. මේ තියෙන්නේ වෙල්මෙඩ් එකේ සෝෂල් මීඩියා පේජස්. ඔයාට මේ පේජස් වලට ගිහිල්ලා මැසේජ් එකක් දාලා තව වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මේ හොට්ලයින් නම්බර් එකට කෝල් එකක් දීලා හරි මේ නම්බර් එකට WhatsApp message එකක් දාලා හරි ඔයාට තව විස්තර දැනගෙන ඕඩර්ස් දාගන්න පුළුවන්. වෙල්මෙඩ් එකේ ඉලෙක්ට්‍රික් වීල් චෙයාර්ස් විතරක් නෙමෙයි, එයාලා ළඟ ගොඩාක් මෙඩිකල් ඉක්විප්මන්ට්ස් තියෙනවා. ඔයාට ඕනේ දේවල් එයාලට කියලා ඕඩර් එකක් දාගෙන ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඔයා ජීවත් වෙන්න මහන්සි වෙන කෙනෙක්ට උදව් කරන කෙනෙක් නම් ඉතින් ඔයාට මේ ඔෆර් එක ගොඩාක් වැදගත් වෙයි. ඒ නිසා මිස් කරගන්න එපා. ඉක්මනින්ම වෙල්මෙඩ් පේජස් විසිට් කරන්න.